Hi hi Earth Cafe family. ඔන්න ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ. මේක අපිට කීප දෙනෙක්ම රික්වෙස්ට් කරපු වීඩියෝ එකක්. ලංකාවට ගිෆ්ට් බොක්ස් එකක් යවන එකේ ප්‍රොසෙස් එක. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි පටන් ගද්දිම කියන්න ඕන අපි යවන දේවල් ඔයාලට මොනවද කියලා පෙන්වන්න නෙවෙයි මේකේ අරමුණ. මේකේ මොකද්ද වෙන ප්‍රොසෙස් එක, කොහොමද මේක කරන්නේ කියන එක ගැනයි අපිට ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕන උනේ. ඉස්සෙල්ලම කරන්න ඕන කාගෝ සර්විස් එකක් තෝරගන්න එක. මෙල්බන් වල නම් ගොඩක් කාගෝ සර්විස් තියෙනවා. ඉතින් එතනින් කැමති එකක් අපිට තෝරගන්න පුළුවන්. අපි කාගෝ සර්විස් එකට ගිහිල්ලා එතනදී බොක්ස් එකක් අරන් ගෙදර ආවා. එහෙම බොක්ස් එකක් ගද්දි අපි ඩිපොසිට් එකක් තියන්න ඕන. ඉතින් ඒ කාගෝ සර්විස් එකෙන් සර්විස් එකට ඒ ඩිපොසිට් එකේ ගාන වෙනස් වෙනවා. ඔයාලට තව ඔප්ෂන් එකක් විදිහට ඔයාලගේ ගිෆ්ට් කරන්න තියෙන බඩු ටික ඔක්කොම කාගෝ සර්විස් එකට අරන් ගිහිල්ලා එතනදිම පැක් කරලා සීල් කරලා බාර දීලා එන්නත් පුළුවන්. ඒක ඉතින් ඔයාලා කාගෝ සර්විස් එකෙන් පොඩ්ඩක් කතා කරගෙන බලන්න. එයාලගේ එක එක ඔප්ෂන්ස් තියෙනවා. අපි යවන බොක්ස් එක අපි ගෙදරදිම පැක් කරා. ඉතින් එතනදි බොටල්ස් එහෙම හොඳට බබල් රැප් කරලා සෙලෝ ටේප් වලින් කවර් කරලා තමා අපි පැක් කරේ. ඊට පස්සේ තියෙන්නේ මේ පැකේජ් එක අපි ආයෙම අරන් යන්න ඕන කාගෝ සර්විස් එකට. එතනදී එයාලා අපේ පැකේජ් එකේ වේට් එක එහෙම බලලා අපේ පැකේජ් එක බාර ගන්නවා. අන්තිමේට කරන්න තියෙන්නේ ඉතුරු පේමන්ට් එක කරන එක. ඉතින් මේ යවන පැකේජ් එක ඔයාලට කොළඹින් කලෙක්ට් කරන්නත් පුළුවන්. ලංකාවේ මෙයාලගේ බ්‍රාන්චස් තියෙනවා නම් ඒ වගෙන් කලෙක්ට් කරන්නත් පුළුවන්. නැත්නම් ඩෝර් ටු ඩෝර් සර්විස් එකෙන් කරගන්නත් පුළුවන්. ඉතින් ඒක ඔයාලා පොඩ්ඩක් කාගෝ සර්විස් එකත් එක්ක කතා කරගෙන කරන්න. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් ආයෙත් එන්නම්. ගිහින් එන්නම්. බයි.